ආයිබෝන් සියලු දෙනාටම ඉතින් සහරු এডুকেෂන් YouTube channel එක ඔස්සේ වයලින් පාඩම් මාලාව අපි මෙසේ ආරම්භ කරනවා. වයලිනේ කොටස් හඳුනා ගැනීමේ පාඩමේ සිට සියලුම පාඩම් ආවරණය වල පරිදි අපි ඔයාලට ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් රැඳී ඉන්න අපිත් එක්ක. අපි මුලින්ම බලමු වයලින් එකේ ඉතිහාසය පිළිබඳව. වයලිනේ ඉතිහාසය පිළිබඳව සොයාගෙන යද්දී එය 16 වෙනි සියවස දක්වා දිව යනවා. ඒ වගේම වයලීනය පිළිබඳ මුලින්ම අපිට සාක්ෂි හම්බෙන්නේ ඉතාලියෙන්. වයලීනය පිළිබඳ පැරණිතම සාක්ෂි හම්බෙන්නේ දරුවනේ අපිට ගවුඩෙන්සියෝ ෆෙරාරි, ඉතාලි ජාතික ගවුඩෙන්සියෝ ෆෙරාරි විසින් අදින චිත්‍රයකින්. එය අපට 1530 දී තමයි හම්බෙන්නේ. ඒ වගේම එම චිත්‍රයේ වයර් තුනක් නැත්නම් ස්ට්‍රින් තුනක් සහිත සංගීත භාණ්ඩයක් දැක්වෙනවා. ඒ වගේම රෙබෙක්, ලිරාද බ්‍රාක්ෂෝ, වියයිලේ කියන සංගීත භාණ්ඩ 15 වන සහ 16 වන සියවස්වල අපට දක්නට ලැබෙනවා. මෙම සංගීත භාණ්ඩ විකාශනයෙන් දරුවනේ වයලින් පවුල බිහි වෙනවා. වයලින් පවුලට සංගීත භාණ්ඩ හතරක් ඇතුළත් වෙනවා. පළවෙනි එක තමයි වයලින්, 2 වියෝලා, 3 චෙලෝ, 4 ඩබල් බේස්. වයලින්, වියෝලා, චෙලෝ, ඩබල් බේස් කියන සංගීත භාණ්ඩ හතර ඇතුළත් වුණාම තමයි දරුවනේ වයලින් පවුල කියන එක බිහි වෙන්නේ. හොඳයි දරුවනේ, අපි දැන් බලමු වයලින්නේ කොටස් මොනවද කියලා. හොඳයි දරුවනේ, ඔයාලට පේනවා ඇති මේ බෙල් එක්ගේ වගේ කොටසක්, බෙල් එක්ගේ වගේ දඟර කොටසක්. අපි මේකට කියනවා ස්ක්‍රෝල් කියලා. එතනින් පල්ලෙහාට අපි ගියාට පස්සේ වයලින් එකේ මේ වගේ ඇන හතරක්, පොඩි ඇන හතරක්. මේ ඇන හතරට අපි කියන්නේ ටියුනින් කීස් නැත්තම් ටියුනින් පෙග්ස් කියලා. මේ ඇන හතර ඇතුළත් වෙන මේ කොටසට අපි කියනවා පෙග් බොක්ස් එක කියලා. ඒ වගේම දරුවනේ ඔයාලට මේ පේනවා ඇති මේ කළු පාට තීරුවක් වගේ වයලින් එකේ. මේ දෙපැත්තෙන් තියෙන්නේ මේ තනිකර කළු පාට බෝඩ් එකක් වගේ. අපි මේකට පුතේ කියන්නේ ෆින්ගර් බෝඩ් එක කියලා. ඉතින් ෆින්ගර් බෝඩ් එක උඩ තියෙන මේ වයර්, තනි වයර් එකකට අපි එක ස්ට්‍රින් එකක් කියලා කියනවා. තනි වයර් එකකට වයර් හතරටම අපි කියනවා ස්ට්‍රින්ග්ස් කියලා. ඉතින් දරුවනේ මේ පැත්තේ මේ තේ මෙතන කොටස, මේ කොටසට අපි කියනවා නෙක් එක කියලා වයලින් එකේ. නෙක් එක. එතනින් අපි පල්ලෙහාට ගියාට පස්සේ මේ සුදු පාට පොඩි කෑල්ලක් තියෙන්නේ. සුදු පාට අපි මේකට කියනවා බ්‍රිජ් එක කියලා වයලින් එකේ. බ්‍රිජ් එක කියලා කියනවා. එතනින් එහා පස්සේ ලස්සන දඟර කැටයමක් ඔයාලට පේනවා ඇති දෙපැත්තෙන්. මේ දඟර කැටයමට අපි කියනවා සවුන්ඩ් හෝල් නැත්නම් F හෝල් කියලා. අපි ඉතින් පල්ලෙහාට යමු බලන්න. ඉතින් පල්ලෙහාට ගියාට පස්සේ පුතේ ඔයාලට පේනවා ඇති මෙතන ඇන දෙකක් තියෙන්නේ. හැබැයි සාමාන්‍ය වයලින් එකක ඔයාලගේ වයලින් ඔයාලා ප්ලේ කරන වයලින් එකක ඇන හතරක් තියෙනවා. ඇන හතරක් තියෙනවා. මගේ එකේ දෙකක් තියෙන්නේ. මගේ ටෝන් කලර් එක වයලින් එකේ හොඳ හඬක් ලබා ගන්න මම ඇන දෙකක් දාලා තියෙනවා මගේ වයලින් එකට. නැත්නම් ඔයාලගේ එක නම් ඔයාලා බලන්න, ඔයාලගේ එක ඇත්තේ වයලින් එකේ ඇන හතරක්. අපි මේවට කියනවා පුතේ ෆයින් ටියුන්ස් කියලා. මේ ෆයින් ටියුන්ස් තියෙන මේ ත්‍රිකෝණාකාර පොඩි කෑල්ලක් තියෙනවා. ඒ කෑල්ලට අපි කියනවා ටේල් පීස් එක කියලා. ටේල් පීස් එක එහා පැත්තේ මේ රවුමට, මේ තියෙන රවුමට මේ කොටසට අපි කියනවා චින් රෙස්ට් එක කියලා. චින් කියන්නේ මොකද? චින් කියන්නේ නිකටට. නිකට රඳවණේ කියලා සිංහලෙන් ඔයාලා අහලා ඇති ඉස්කෝලේ. මේකට කියනවා අපි චින් රෙස්ට් එක කියලා. එතනින් එහා පැත්තට අපි ගමු බලමු පිටිපස්ස වයලින් එකේ. වයලින් එකේ පිටිපස්සේ මේ සම්පූර්ණ මේ කොටසට අපි බෝඩ් එක කියලා කියනවා. මේ සාමාන්‍ය මේ නෙක් එක අපිට දැන් පේනවා, කලින් ඉගෙන ගත්ත ස්ක්‍රෝල් එක තියෙන පෙග් බොක්ස් එක පේනවා. ඉතින් වයලින් එකේ කොටස් මේ විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම පුතේ වයලින් එකේ වාදනය කරන තව විශේෂ කොටසක් තියෙනවා. අපි ඒ ගැන දැන් කතා කරමු. හොඳයි දරුවනේ, වයලින් එක වාදනය කරන කොටස තමයි මේ ඔයාලට පේන්න තියෙන්නේ. මේකට අපි කියනවා බෝ එක කියලා. බෝ එකෙත් එක එක කොටස් නැත්තම් සියුම් මේ තැන් ඔයාලට පේනද මේ කළු පාට, මේ පොඩි ඇණයක් වගේ තියෙනවා, පොඩි රබර් කෑල්ලක් වගේ තියෙනවා. මේ කොණ්ඩේ වගේ පොඩි කොටසක් තියෙනවා සුදු පාට. ඒ කොටස් වලට අපි තනි නම් වශයෙන් බෝ එක නම් කරද්දී හඳුන්වලා දෙන්න ඕනේ. මේ ඇණයක් වගේ තියෙන්නේ. මේ ඇණයක් වගේ තියෙන මේ කොටසට අපි කියනවා ස්ක්‍රූ එක කියලා. මොකද පුතේ? ස්ක්‍රූ එක. ඒ වගේ මේ කළු පාට කෑල්ලක් මේ ඔයාලට පේනවද දැන්? සමීප දර්ශනයක් ඔයාලට පේනවා ඇති.
මේකට අපි කියන්නේ බෝ එකේ ෆ්‍රොග් එක කියලා. ෆ්‍රොග් එකේ මේ චූටි රවුමක් තියෙන්නේ. ඔයාලගේ නිකන් ඇහැ වගේ නේද? හරියට ඇහැක් වගේ. මේකට අපි කියනවා අයි කියලා. ෆ්‍රොග් එකේ අයි එක. ඒ වගේම මෙතන මේ රබර් පොඩි රබර් කෑල්ලක් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඔයාලගේ වයලින් එකත් ඇති මේ වගේ. හොඳට බලන්න. මේකට අපි කියනවා වයලින් එකේ බෝ එකේ ග්‍රිප් එක කියලා. ග්‍රිප් එක කියලා කියනවා. ඒ වගේ මේ මං ඉස්සෙල්ලා කිව්වේ කොණ්ඩයක් වගේ කියලා. ඒ කිව්වේ මේකට අපි බෝ එකේ මේ කොටසට අපි කියන්නේ හෙයා කියලා. වයලින් එකේ බෝ එකේ හෙයා එක මේ තියෙන්නේ. ඊට පස්සේ මේ ලී කෑල්ල වගේ ලී කොටක් වගේ තියෙන්නේ. මේකට අපි කියනවා ස්ටික් එක කියලා. බෝ එකේ ස්ටික් කොටස තමයි මේ තියෙන්නේ. එතනින් උඩට වයලින් එකේ බෝ එකේ මේ මුදුනට අපි කියනවා ටිප් එක කියලා. ඉතින් දරුවනේ අපි වයලිනේ කොටස් දැන් හඳුනාගත්තා. අපි නැවත වරක් බලමු වයලිනේ කොටස් මොනවද කියලා. පුතේ මොකද්ද පේන්න තියෙන්නේ? ඔව් ස්ක්‍රෝල්. ස්ක්‍රෝල්. ඊළඟට තව පොඩි යාළුවෙක් ඉන්නවා. ඒ මොකද්ද? ටියුනින් පෙග්ස්. ඕ ටියුනින් කීස් කියලා අපි කිව්වා මතකද? ඊළඟට ඔන්න තව යාළුවෙක්. මොකද්ද? ෆින්ගර් බෝඩ්. ෆින්ගර් බෝඩ්. ඔන්න තව යාළුවෙක් ඉන්නවා අපිට. යා මොනවද මේ පෙන්නන්නේ? ස්ට්‍රින්ග්ස්. ඊළඟට මොකද්ද ඒ යාළුවා පෙන්නන්නේ බලමු. සවුන්ඩ් හෝල් නේ නැත්නම් F හෝල් කියලා කියනවා. මොකද්ද මේ පෙන්නන්නේ? බ්‍රිජ්. බ්‍රිජ්. බලමු ඊළඟට. චූටි යන කිව්වේ මං ෆයින් ටියුන්ස්. ෆයින් ටියුන්ස්. ෆයින් ටියුන්ස් මොකෙද තියෙන්නේ? ටේල් පීස් එකේ ටේල් පීස්. අන්තිමට නිකට රඳවන්නේ නැත්තම් මොකද්ද අපි කිව්වේ? චින් රෙස්ට්. චින් රෙස්ට්. වයලින් එකේ පිටිපස්සේ කොටස. මොකද්ද? බෝඩ් කියලා අපි කිව්වා මතක ඇති ඔයාලට. වයලින් එකේ ප්‍රධාන වංගයක් මොකද්ද? බෝ එක. හොඳයි ආදරණීය දුවේ පුතේ දැන් ඔයාලට තිරය මත දිස් වෙනවා වයලිනේ කොටස් නම් කරපු රූප සටහනක්. මේ රූප සටහන හොඳින් අධ්‍යයනය කරන්න. දුවේ පුතේ 6 වසර සිට 11 වසර දක්වා ඒ වගේම ඒ ලෙවල් පන්ති වලත් 12 13 සංගීත කරන්න හිතන් ඉන්න දරුවෝ ඉන්නවා නම් ඒ පන්ති වලටත් මේ සංගීත භාණ්ඩයේ කොටස් කියන පාඩම අපිට ඇතුළත් වෙනවා. ඉතින් දුවේ පුතේ ඔයාලට දැන් මේ අද කරව පාඩමෙන් මොකක් හරි ප්‍රශ්නයකට විභාගයේ ප්‍රශ්නයකට උත්තර ලියද්දී නැත්නම් ඔයාලගේ යාළුවෙක් හරි කවුරු හරි ඔයාලගේ වාදනය කරන සංගීත භාණ්ඩය ගැන ඇහුවොත් ඒ කොටස් ගැන බය නැතුව ඔයාලට උත්තරයක් ලබා දෙන්න පුළුවන්. එහෙනම් දරුවනේ වයලින් පාඩම් මාලාවේ පළවෙනි පාඩම වයලිනේ කොටස් හඳුනා ගැනීම පාඩම අපි නිමා කරන්නයි සූදානම් වෙන්නේ. මට හිතෙනවා වයලිනේ කොටස් පිළිබඳ සියලු කොටස් පිළිබඳ ඔයාලට හොඳ අවබෝධයක් එන්නේ නැති කියලා. ඉතින් දරුවනේ වයලින් වාදනය පිළිබඳව මොනවා හරි ඔයාලට ගැටලුවක් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ නම්බර් එක පල්ලෙහෙන් දානවා. ඒ නම්බර් එකට කතා කරලා ඔයාලට ඒවා විසඳ ගන්න පුළුවන්. ඊළඟ දවසේ අපි අලුත් පාඩමකින් එකතු වෙමු. ඔයගොල්ලෝ සියලු දෙනාටම ආයුබෝවන්.